සුබ දවසක් ඔයාලා හැමෝටම Technology World Innovation YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් වෙනදා වගේම අදත් ඔයාලට අපි ගොඩක් වැදගත් වීඩියෝ එකක් තමයි ගෙනාවේ. ඉතින් හැම සතියකම වගේ අපි මේ වගේ අලුත් වීඩියෝ ඔයාලට අප්ලෝඩ් කරනවා. ඉතින් ඒ අප්ලෝඩ් කරපු ගමන්ම ඔයාලා ළඟට අපේ වීඩියෝස් ගෙන්න ගන්න අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම අපේ Facebook page සහ Facebook group වල links අපේ description box එකේ අපි දාලා තියෙනවා. ඒවටත් like කරලා join වෙලා අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඔයාලගේ ඕනම මහන මැෂිමක ගැටලුවක් අපිට ඉදිරිපත් කරලා විසඳ ගන්නත් පුළුවන්. අපි ගිය සතියේ කතා කරා auto tagging option එක ගැන. එහෙනම් අපි අද බලමු single needle machine එකක manual tagging option එක භාවිතයෙන් ඇඳුමක් tag කරගන්නේ කොහොමද කියලා. ඉතින් දැන් අපි මේ දකින්නේ single needle machine එකක manual tagging lever එක. මේක machine එකේ දකුණු පැත්තට වෙන්න තමයි සවි වෙලා තියෙන්නේ. ඉතින් මේක භාවිතයෙන් මෙම කොටස භාවිතයෙන් තමයි අපිට manually අපේ ඇඳුම tag කරගන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද manual tag වෙන්නේ කියලා. ඒත් එක්කම ඔයාලා සැලකිලිමත් වේ යුතුම කරුණක් තමයි මේක අපි ඕනවට වඩා ප්‍රෙස් කරගෙන හිටියොත් ඇඳුම කීප වතාවක්ම ආපස්සට මැහිමක් සිදු වෙනවා. ඒකින්ද ඒ ගැන අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න. දැන් අපි බලමු කොහොමද මම manual tag lever එක භාවිතයෙන් ඇඳුම tag කරගන්නේ කියලා. ඉතින් manual tagging option එක කියන්නේ එච්චර අමාරු දෙයක් නෙමෙයි. ඒ කියන්නේ ගොඩක් පහසුවෙන් සරලව කරන්න පුළුවන් දෙයක්. මේක ගොඩක් ඇඳුම් මහන අය නම් දන්නවා. ඒත් අලුතින්ම ඇඳුම් මහන කෙනෙක්ට මේක ගොඩක් උදව් වෙයි කියලා හිතලා තමයි මේ වීඩියෝ එක අපි අද අප්ලෝඩ් කරේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගැන මතුවෙන ගැටලුවක් තියෙනවා නම් ඒ ගැන අපිට කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් අපි ඔයාලට ඒකට රිප්ලයි කරනවා. ඔයාලගේ ගැටලුවට විසඳුමත් එක්කම. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වටින එකක් වේවි කියලා මම හිතනවා. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටලුවක් මතුවෙන තැනක් තියෙනවා නම් අපිට ඒ ගැන කමෙන්ට් කරන්න. අපි ඔයාලට අනිවාර්යෙන් ඒකට රිප්ලයි කරනවා. ඉතින් තවත් මෙවැනි වටිනා වීඩියෝ වලින් ඔයාලා හමුවට එන්න බලාපොරොත්තු වෙමින් අපි අදට නතර වෙනවා. ඉතින් තවත් මේ වගේ වටින වීඩියෝ එකක් ඔයාලට අපි අරගෙන එන්නම්. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. හැමෝම පරිස්සමින් ඉන්න.